උන්වහන්සේ ඔබේ ජීවිතේ ඉඩ දෙද්දී උන්වහන්සේ ඔබ බලවත් කරනවා. ඒ නිසා ආදර අම්මේ, ඔබේ ජීවිත තුළ ප්‍රශ්න කරදර තියෙන්න පුළුවන්. හැබැයි උන්වහන්සේ ඔබ බලවත් කරලා තියෙන්නේ. ඔබේ දරුවෝ ඔබ දුර්වල කරයි. ඔබේ ස්වාමි පුරුෂයා ඔබ දුර්වල කරයි. මිනිස්සු ඔබ දුර්වල කරනවා. ඔයාලා හිතනවද අපිව ෆාදර්ස්ලා හැටියට අපිව දේවස්ථානයේ සේවය කරද්දි මිනිස්සු අපිව බලවත් කරනවා කියලා? නැහැ. අපිව දුර්වල කරනවා. මිසන් සභාවල මිනිස්සු දුර්වල කරනවා. ළඟම ඉන්න මිනිස්සු දුර්වල කරනවා. ළඟම ඉන්න අය දුර්වල කරනවා. මේක කරන්න බෑ කියනවා. මානසිකව වට්ටනවා. පල්ලිවලත් ඒකයි. පල්ලිවලත් ඒකයි. මානසික වට අඩු ගානේ පෙත්සමක් හරි ගහනවා. එතන බිෂප්ට හරි පෙත්සමක් ලියනවා. උන්වහන්සේ නෑ ඒව ගණන් ගන්නෑ. පෙත්සම් ලියනවා. මානසික වට්ටනවා. ආදර පුතේ දුවේ, ඔයාලගේ අය, ඔයාලා කවුද මානසික වට්ටන්නේ? ළඟම ඉන්න අය. ඔයාලගේ ගෙදර එහා පැත්තේ ළඟම ඉන්න එක්කෙනා. ඥාතියෝ, ඥාතියෝ, සහෝදරයෝ, ළඟම ඉන්න අය සමහර වෙලාවට ඔබව මානසික වට්ටනවා. ඔබව දුර්වල කරනවා. ඔබව දුර්වල කරනවා. හැබැයි ස්වාමීන් වහන්සේ තුළ ඔබ ඉන්නවා නම් උන්වහන්සේ ඔබ හැම කෙනෙක්වම බලවත් කරනවා. උන්වහන්සේ තුළ ඉන්නවා නම් බලවත් කරනවා. ඒක තමයි රහස. ඒක තමයි රහස. පේදුරු ලබාගත්තේ බලය, සාවුල් ලබාගත්තේ බලය. සාවුල් පාවුලු බවට පත් වුණා. පාවුලු කියනවා මා බලවත් කරන සමිඳාණන් තුළ සියල්ල කළ හැකි. ඒ බලය ලැබෙන්නේ ජේසුස් වහන්සේ. අපි හැම.